මොනවද පෙන්නන්නේ? ටිකක් මොනවද පෙන්නන්නේ? අන්තදා යවුලට කරන්නේ. කතා කරන්නකෝ ඉතින් ටිකක් මොනවද පෙන්නන්නේ? අපි පේනවා. ගම්බන් ඉදතට පේනවා. පේනවා. දැන් ඉදතට පේනවා කියලා බලන්න. දැන් අපි පේනවද? ආ කොච්චර කල්ද පේන්නේ තුනි? ඔයද පුතා. ඔමෙ. මොකද? මේ වගේ දිරුවද? එහෙනම් පේන්නේ නැහැ කියලා කිව්වා. මොකට ආපු දිරුවා මේ වගේ දිරුවද? හා පේන්නේ නැහැ. ආ පුතා කොහෙද ඉන්නේ කියලා බලන්න තාත්තේ. ඉන්නේ හොඳට බලන්න. හොඳට බලන්න. බලලා කියන්න තාත්තේ. අම්මගේ පුතා මොනේ අඳුරගෙන කියන්නද නිකන් හැඩරුව වලට එපා. දැන් කොහෙද ගාලා ඉන්නේ? ඔව්. දඩ වැඩිපුර පේනවද ආවට වඩා? ටිකක් පේන. හරි. එයාගේ නහර කියාට පස්සේ ඇවිදින්න. හරි ඔන් බලන්න ඉස්සරහ මේ ඉස්සරහ පුතා ඉන්නේ පුතා පේනවද කියලා බලන්න ඉස්සරහ. එහෙනම් දවල් මෙතනත් පුතා පේනවා මෙයාත් කිව්වා. ඈ? ඒ ෂර්ට් එකකින් කියන්නේ. ආ, රෑත් පුතේද? ආ, නැහැ ඉතල වේලපා එතනද තමයි මම කරේ. දැත් බෑ මූණෙන් බලන් දැන් පුතු කොතනද ඉන්නේ කියලා. අනිත් පුතා. හරි ආවට වෙන්නේ යයි බය වෙන්න බෑ. යාලි කෝර නෑ බලන් යන. ඇවිදින්නත් බෑද? ඇටි ඇවිදින්න උත්සාහ කරමු අපි නැගිටමු. යන් හිමිදිය හොඳට රඩිය තියන ඇඟට දැන් බර දෙන්න. ආ ඇස්සරලා හොඳට ඇඟට බර දීලා ඇවිදින්න. හොඳට ඇවිදලා බලන්න පුළුවන්. හරි තාත්තා ඇවිදින්න. ඇවිදින්න බලන්න. ඇවිදින්න පුතේ. ඈ මොකද නැතුව? මොකද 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 ඔය යනවා කියන්නේ ගොතර යනවා. ඔය යනවා. අර ඇද්දේ තෙලුත් ජාලා. ඔය ඇහි දෙල් ගාලා හින්දා තව ඔය ඔය යන්නේ. මේ යන්නේ අපුරුෂ. සාතර ගොඩක් හොඳයිද? හොඳයි. සර උස්සයි යන්නේ. මේ දවසේ කරේ